හරි යාළුවනේ මම හිතුවා අද ඔයගලන්ට මේ මෝටර් ඩ්‍රයිවර් ෂීල්ඩ් එක ගැන වීඩියෝ එකක් කරන්න ඕනි කියලා. ඇත්තටම මේක L293D කියන මෝටර් ඩ්‍රයිවර් IC දෙකකින් සමන්වෙන් වෙන Arduino බෝඩ් එකට ඉතාමත් ලේසියෙන් උඩට ප්ලග් කරන්න පුළුවන්. ඒ කියන්නේ ෂීල්ඩ් කරන්න පුළුවන් මෝටර් ඩ්‍රයිවර් ෂීල්ඩ් එක. ඔයගොල්ලෝ Arduino මෝටර් පිළිබඳ හදාරන කෙනෙක් නම් ඔයගලන්ට මේකට වීඩියෝ එකට ආසාවක් තියෙනවා මේ වීඩියෝ එක ෂෙයා කරන්න කියලා ඉල්ලනවා. අපි බලමු එහෙනම් මේකේ කනෙක්ෂන් සහ පින්ස් කොහොමද තියෙන්නේ කියලා. ඔයගලන්ට බලා ගන්න පුළුවන් Arduino බෝඩ් එකේ වගේම අපේ රීසෙට් බටන් එකක් තියෙනවා. ඒකෙන් තමයි බෝඩ් එක රීසෙට් කරගන්නේ. අපිට මෙතනින් කනෙක්ටර් දෙකක් බලා ගන්න පුළුවන්. ඒක තමයි පවර් කනෙක්ටර් එක. ප්ලස් මාක් එක සහ ග්‍රවුන්ඩ් එක තමයි බෝඩ් එකට මේ ධන සහ ඍණ වයර් වලින් කනෙක්ෂන් වෙන්නේ. ඔයගලන්ට පුළුවන් මෙතන බලා ගන්න සර්වර් මෝටර් දෙකක්. ඒ කියන්නේ මේ බෝඩ් එක සාමාන්‍ය මෝටර් 4ක් ප්ලග් කරන්න පුළුවන්. ස්ටෙපර් මෝටර් දෙකක් අපිට මේ දෙපැත්තෙන් ප්ලග් කරන්න පුළුවන්. ඒ වගේම සර්වර් මෝටර් දෙකක් අපිට මේකට ප්ලග් කරගන්න පුළුවන්. මෙතන ඔයගලන්ට සඳහන් වෙනවා මේ මෝටර් සර්වර් මෝටර් දෙක සහ ස්ටෙපර් මෝටර් 2 ස්ටෙපර් මෝටර් සහ 4 DC මෝටර් කියලා සඳහන් වෙනවා. මේ තියෙන මේ දෙපැත්තෙන් බැලුවම තමයි අපිට L293D කියන මෝටර් ඩ්‍රයිවර් IC දෙක සමන්විත වෙන්නේ. ඇත්තටම වෙළඳ පොලේ L293D 1IC එකෙන් තියෙන මෝටර් ඩ්‍රයිවර් මොඩියුලුත් ගන්න තියෙනවා. ඒක මම නම් රෙකමන්ඩ් කරන්නේ නැහැ. මොකද මේක ෂීල්ඩ් එකක් නිසා මේක කෙලින්ම Arduino බෝඩ් එකට ප්ලග් කරන්න පුළුවන් නිසා මේක තමයි මම නම් රෙකමන්ඩ් කරන්නේ. ඔයගොල්ලෝ මේකට Arduino බෝඩ් එකට හෝ පවර් එකක් දුන්නාම මෙතන කොළ පාට green LED එක පත්තු වෙනවා. බ්ලින්ක් වෙන්නේ නැහැ Arduino බෝඩ් එකේ වගේ. මෙතනින් තමයි ඔයගොල්ලෝ මේ අපි බලමු එහෙනම් මේකට මේ මෝටර් කනෙක්ෂන් කරගන්නේ කොහොමද කියලා. මේ මැද තියෙන එක තමයි හැම වෙලාවෙම ග්‍රවුන්ඩ් පින් එක. මේ දෙපැත්තේ තියෙන එක මෝටරයක් DC මෝටර් කනෙක්ට් කරනවා එක මෝටරයක්. මේ පැත්තේ තියෙන දෙකෙන් DC මෝටර් කනෙක්ට් කරනවා එක මෝටරයක්. ස්ටෙපර් කනෙක්ට් කරනවා නම් මෙතන මේ මෝටර් එකට පින්ස් දෙකයි මෙතන මෝටර් පින්ස් දෙකයි. මැද පින්ස් එක අතහැරලා තමයි ස්ටෙපර් මෝටරයක් කනෙක්ට් කරනවා නම් අපිට කනෙක්ට් කරන්න වෙන්නේ. මෙන්න මේ විදිහට තමයි මේ ඇත්තරම් මේ හොඳ බෝඩ් එකක් කියලා තමයි මට නම් කියන්න තියෙන්නේ. මාත් පාවිච්චි කරා. අපි බලමු එහෙනම් මේක කොහොමද Arduino බෝඩ් එකට ප්ලග් කරලා තින්නේ කියලා. මේ තියෙන්නේ මම පාවිච්චි කරන Arduino Uno බෝඩ් එක. මේක පිළිබඳව මම වීඩියෝ එකක් කරලා තිනවා. ඔයගොල්ලෝ මේ වීඩියෝ එක බලලා නැත්නම් දැම්ම ගිහින් මේ වීඩියෝ එක බලන්න කියලා මම ඉල්ලනවා. අපි එහෙනම් බලමු මේක කොහොමද අපේ Arduino බෝඩ් එකට කනෙක්ට් කරන්න කියලා. මෙන්න මේ විදිහට තමයි අපේ මේ ෂීල්ඩ් එක කනෙක්ට් වෙන්නේ. මේක හොඳට ෆිට වෙන්න කනෙක්ට් කරගන්න ඕනේ අපි. ඔයගලන්ට පේනවා ඇති Arduino බෝඩ් එක මුළුමනින්ම වැහිලා අපේ මෝටර් ඩ්‍රයිවර් ෂීල්ඩ් එක තමයි අපි කනෙක්ට් වෙලා තින්නේ. ඇත්තටම මේ මට ඕනුනේ මේ මෝටර් ඩ්‍රයිවර් ෂීල්ඩ් එක පිළිබඳ වීඩියෝ එකක් ඔයගලන්ට ගේන්න. මම මේක පිළිබඳ Arduino ප්‍රෝග්‍රෑම් කරලා මෝටර් කරකවන විදිය පිළිබඳ වීඩියෝ එකක් ඉදිරියේ අරගෙන එන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් තවත් වීඩියෝ එකකින් හමු වීමේ බලාපොරොත්තු වෙමින් මම අදට මේ වීඩියෝ එක මෙතනින් නවත්තන්න තීරණය කරනවා.